හොඳ රටකට නෙමෙයි ගියේ. තායිලන්තෙට ගියේ. හරි. නෑ නෑ, දැන් මෙහෙමයි. යන්න එක හේතුවක් වුණේ මේකයි. අර මගේ තියෙනවා මේ ඉස්සර ඉඳන් මං අර ඔය පොඩි ඒ කියන්නේ ඔය ඔක්කොම ලිව්වේ මං ඒ ලෙවල් කාලේ. මං මෙන්න මේ විදිහේ දැන් මට තිබ්බා මං කවදා හරි ස්කීයින් කරනවා. ස්කීයින් කියන්නේ හිම මත ලිස්සා යාම. ඊට පස්සේ ස්කූබා ඩයිවිං කරනවා. ස්කූබා ඩයිවිං කියන්නේ අර මුහුදු පතුලට ගිහිල්ලා ඔක්සිජන් ටැංකිය බැඳගෙන ගිහිල්ලා මුහුදු පතුල බලන එක. ඒක ලංකාවෙත් තියෙනවා. ස්කයි ඩයිවිං කරනවා. ස්කයි ඩයිවිං කියන්නේ අහසේ ඉඳන් බිමට පනින එක. පැරෂූට් එකක් දාගෙන. හරිද? ඊට පස්සේ ඒ වගේ මගේ තියෙනවා අර ටාගට්. හරිද? අර මං කියවනේ අවුරුදු 10ක ප්ලෑන් එකක් කියලා. ඒ ප්ලෑන් එක ඇතුලේ ඒවත් තියෙනවනේ. එතකොට මේ ඔය ඇත්තටම මං කියන්නේ දැන් තායිලන්තේ නෙමෙයි ගියේ, තායිලන්තේ ඉඳන් තියෙනවා වෙන දූපතක්. තායිලන්තෙට යන්න වුණා, එයාපෝට් එකට යන්න ඕන හින්දා මේ ෆිෆි අයිලන්ඩ්ස් කියලා. ඒක වෙනම එකක්. ඒ කියන්නේ ලෝකේ ස්වාභාවික සුන්දරත්වය ඉහළම තැන් කියන ලිස්ට් එකේ තියෙන එකක් තමයි ෆිෆි අයිලන්ඩ්ස් කියන්නේ. ඔය ඒක ප්‍රසිද්ධ වෙලා තියෙන ඔය ලංකාවේ ඔය සූර්යාරණ කියන ෆිල්ම් එක ගැහුවට පස්සේනේ මීමුරේ ප්‍රසිද්ධ වුණේ. දන්නවා ඇති. ඒ මීමුරේ කියන එක දැන් යන්න පටන් ගත්තේ සූර්යාරණ ගැහුවට පස්සේ. එතකන් ඒ මීමුරේ කියන එක අර හැංගිලා තිබිච්ච ස්වාභාවික සුන්දරත්වයක් තියෙන තැනක්. ඒ වගේ පිපි අයිලන්ඩ්ස් කියන එක ප්‍රසිද්ධ වෙලා තියෙන The Beach කියලා ෆිල්ම් එකක් තියෙනවා. ඒ The Beach කියන ෆිල්ම් එකෙන් පස්සේ තමයි පිපි අයිලන්ඩ් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. ලියොනාඩෝ ඩිකැප්‍රියෝ ඉන්න ෆිල්ම් එකක්. ඊට පස්සේ ආයි සැරයක් එතන ෆිල්ම් එකක් ෂූට් කරලා තියෙනවා, ජේම්ස් බොන්ඩ් ෆිල්ම් එකක්. ඒ ඒ දෙකම හින්දා දැන් ඒක ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඒක අර ලෝකෙ හැංගිච්ච වෙනම තැනක්, හරියට නිකන් අර අර මොઆනා ෆිල්ම් එක තියෙන්නේ. මොઆනා බලලා තියෙනව නේ? මොઆනා ෆිල්ම් එකේ තියෙන අයිලන්ඩ්ස් වගේ. හරිද? ඒක වෙනම ආතල් එකක් ඒක. මොઆනා ෆිල්ම් එකේ තියෙන වයිබ් එකමයි. හරිද? ඒකමයි. මොઆනා විතරයි නැත්තේ. හරිද? එතකොට මේ අර ඒක දැකපු කාලේ ඉඳන් මේ අර ඒවත් එක්ක අර මාර ආසාවක් තිබ්බ ඒකට යන්න. ඒක තියෙන්නේ තායිලන්තේ ඉඳන් කිලෝමීටර්, මේ කියන්නේ ඒ රටේ ඉඳන් කිලෝමීටර් දහස් ගණක් එහා. යන්න ඕනේ ස්පීඩ් බෝට් වල වෙනම. පැය ගාණක් යන්න ඕනේ. මේ ඒකයි මං ගියේ. අර එකම දේ අර ළඟ එයාපෝට් එකට දැන් ලංකාවේ ඉඳන් බෝට්ටුවක යන්න බෑනේ. මේ ළඟ එයාපෝට් එකට ගිහිල්ලා එතනින් යන්න ඕනේ. ඉතින් එහෙම යනකොට මේ බැංකොක් ටවුන් එකට යන්න වුණා. එතකොට මං ගියේ අර අයිලන්ඩ්ස් වලට. ඒක වෙනම අත්දැකීමක්. ඒකේ තියෙන ඔක්කොම ටික ස්කූබා ඩයිවිං, ස්නෝක්ලින්, ඒ කියන්නේ මුහුදු යට පතුලේ ගිහිල්ලා බලන්න පුළුවන් වෙනම එක්ස්පීරියන්ස් එකක් සුපිරි. අර අපි ඇත්තටම හම්බ කරන මුදල් හම්බ කරන්න ඕන එක්ස්පීරියන්ස් වලට, හරිද? එක්ස්පීරියන්ස් වලටයි අපි මුදල් හම්බ කරන්න ඕනේ. ඔයා ජීවිතේ මැරෙනකන් තියෙන කාලය ඇතුළතදී ගන්න පුළුවන් එක එක එක්ස්පීරියන්ස් තියෙනවා. හරි. ඒ එක්ස්පීරියන්ස් මරු. ඒ කියන්නේ සමහර ඒවා දැන් ස්කයි ඩයිවිං වල උඩ ඉඳන් ප්ලේන් එකෙන් අතෑරලා පොළවට වැටෙන්නේ තප්පර 50 ගානයි. හරිද? තප්පර 50 ගානයි වැටෙන්නේ. ඒ තප්පර 50 ගාන වැටෙන්න ඔයාට යනවා වියදම ලක්ෂ 2.30ක් විතර යනවා. 2,30,000ක් විතර යනවා. තප්පර 50 ගානෙන් 2,30,000 ඉවරයි. හරිද? ඉතින් ප්ලේන් එකේ යන්න ඕනේ. ප්ලේන් එකේ ගිහිල්ලා බිමට පනින ඒ ඒකට අදාළ සියලු වියදම් 2,30,000ක් විතර යනවා. තප්පර 50 ගානෙන් 2,30,000 ඉවරයි. හැබැයි ඒ තප්පර 50 ගාන මුළු ජීවිතේටම මතක හිටිනවා. හරි. මුළු ජීවිතේටම අමතක නොවන තප්පර 50 ගානක් ඒක. එතකොට තප්පරයකට අපි ලක්ෂ තප්පරයකට රුපියල් හෙන ගානක් වියදම් කරලා හැබැයි වෙනම එක්ස්පීරියන්ස් එකක්. අපි නිකන් මේ ඉපදුනාට පස්සේ රස්සාවක් කරන්න පටන් ගත්තට පස්සේ මැරෙනකන් හැමදාම උදේ උදේ වැඩට යනවා, හවස ගෙදර යනවා, උදේ වැඩට යනවා, හවස ගෙදර යනවා, රෑට ටීවී බලනවා, නිවුස් බලනවා, ආයි උදේ වැඩට යනවා, හවස ගෙදර යනවා, ඔහොම ජීවත් වෙලා වැඩක් නෑ. ජීවිතේ තරුණ කාලේ උප්පරිම මහන්සි වෙලා ගේමක් ගහන්න. මං කියන්නේ 30 වෙද්දි ගේම ඉවර වෙන්න ඕනේ. හරි. 30 ඉඳන් ලයිට් වර්ක් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ටිකක් 30 35 වෙද්දි ඒක තමන් මත තීරණය වෙන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍යයෙන් වැඩ කරගෙන යන ගමන් ජීවත් වෙන්න. අපි ජීවත් වෙන්නේ නෑ මේ ලංකාවේ මිනිස්සු ජීවත් වෙන අඩුයි. අපි නිකන් හුස්ම ගන්නවා විතරයි. හරි. බලන්න කොච්චර අමාරුවෙන් අපහසුවෙන්ද ඉන්නේ කියලා. ආස කෑමක් කන්න බෑ. හරි. ආස වාහනයක් ගන්න බෑ. ආස රටකට යන්න බෑ. බලන්න ඕන තැනකට යන්න බෑ. කලින්ම මහන්සි වෙලා Tamanට ඒ කියන්නේ තරුණ කාලේ මහන්සි වෙලා උපරිම ගේමක් ගහන්න තරුණ කාලේ. මෙහෙමනේ. ඔයාට අවුරුදු 50ක් 55ක් 60ක් ගිහින් ස්කූබා ඩයිවිං කරන්න අමාරුයිනේ. ස්කීයින් වගේ කරන්න බෑ. එකපාරක් වැටිච්ච ගමන් කරස් ගාලා කකුලක් කඩලා යනවා. අර ඒවා අතපය කැඩෙන්නේ නැති දඟලන්න පුළුවන් කාලේ දඟලන්න ඕනේ. ඒ කාලේට කරන්න පුළුවන් වෙන වෙන දේවල් තියෙනවා. එතකොට වන්දනා චාරිකාවක් යන්න ඒවා කරන්න. ඉතින් ඒකත් වෙන එකක් නේ. ඒවා කරන්න පුළුවන්. මොනවා කරන්නත් තරුණ කාලේ මහන්සි වෙන්න. අවුරුදු 30 32 වෙනකන් 30 තමයි වෙනකන් යකෙක් වගේ මහන්සි වෙන්න. මොකද ඔයාගේ හෙල්ත් එකත් හොඳ මට්ටමේ තියෙනවා 30 විතර වෙනකන්. එහෙම ලොකුවට අසනීප වෙන්නේ නෑනේ 30 විතර වෙනකන්. ඒතර අර උපරිම කට්ට කෑවත් අවුලක් වෙන්නේ නෑ. එතනින් පස්සේ පරිස්සමට ඔයාට ඉන්න පුළුවන් අවශ්‍ය එක්ස්පීරියන්ස් එකක් ගන්න ගමන්. හරි? අවශ්‍ය එක්ස්පීරියන්ස් එකක් ගන්න ගමන් පරිස්සමෙන් ඉන්න පුළුවන්. ඒ නිසා පුළුවන් තරම් කියන්නේ තරුණ කාලේ මහන්සි වෙන්න. හරි? මහන්සි වෙලා ඉතා ඉක්මනින් ආර්ථික වශයෙන් නිදහස් තත්ත්වයට එන්න. දැන් මේ පාර ඊට පස්සේ මං බැංකොක් ගියාට පස්සේ මං බැංකොක් ගිහිල්ලා ගත්තා මට ආසාවක් කියන්නේ ලංකාවේ වාහන එලවනවා මං නිකන් වෙන රටවල් වල වාහන එලවලා බලන්න. කියන්නේ වෙන රටවල් වල ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක කියන එක වෙන එකක් නේ. වාහනයක් ගත්තා දවස් හිටපු දවස් ගානට රෙන්ට් එකට හොඳ වාහනයක් අරගෙන රවුමක් ගහලා හිටියා. මේ ලයිසන් එක මං මෙහෙන් අරන් තිබුණේ ඉන්ටර්නැෂනල් ලයිසන් කියලා එකක් ගන්න පුළුවන් අපිට. ඒ ඉන්ටර්නැෂනල් ලයිසන් කියන එක අරගත්තට පස්සේ වෙන රටවල් වල වාහනේ වුණත් එලවන්න පුළුවන් පොලිසියෙන් ඇල්ලුවට අවුලක් නෑ. හරිද? එහෙ පොලිසිය වලට එහෙම අර මොකුත් කරගන්නත් බෑනේ. මේ දන්නේ නෑ පුළුවන් දන්නෙත් නෑ. කොහොම හරි වෙනම එක්ස්පීරියන්ස්. කොහොම හරි අර ඔයාලට මේ කාලේ පුළුවන්නේ වැඩි වියදම් නැති එක්ස්පීරියන්ස් ගන්න. දැන් මම නම් බිංදුව මට්ටමේ ඉඳන් 100 මට්ටම වෙනකම්ම එක්ස්පීරියන්ස් ගන්න කැමතියි. ඒ කියන්නේ මං කැමති වෙසක් කාලෙට ස්කූටියක් අරගෙන මේ දන්සැල් වඳින්න යන්නත් කැමතියි මං. ඒකත් වෙන මාතල් එකක්නේ. ඒක වෙන මාතල් එකක්. ඊට පස්සේ අමාරුවෙන් සෙට් එකක් එක්ක කන්දක් බඩ ගාගෙන කන්ද උඩට ගිහිල්ලා ප්ලේන් ටීයක් බොන්නත් කැමතියි. හරිද? ඒවා අඩු වියදම් එක්ස්පීරියන්ස්. ඒවත් ඕනේ. ඒවත් තියෙන්න ඕනේ. ඒ වගේම මම මෙතන දැන් මේ විදිහට මං දන්සැල් වඳින්නත් යනවා. දැක්කොත් මට කතා කරන්න එපා දන්සලකදී. හරිද? මේ ඊට පස්සේ එහෙමත් යනවා. ඒ වගේම මං ෆ්ලයිට් එකේ යනකොට මං එක ගුවන් ගමනකට ලක්ෂ 10කට වඩා වැඩියෙන් වියදම් කරලා මං බිස්නස් ක්ලාස් ටිකට් එකක් දාගෙනත් යනවා. සාමාන්‍යයි. සාමාන්‍යයෙන් නෝමල් ඉකොනොමි ක්ලාස් ටිකට් එක ලක්ෂ 3ක් වෙනවා නම් බිස්නස් ක්ලාස් ටිකට් එක මොකක් හරි රටකට 3ක් වෙනවා නම් බිස්නස් ක්ලාස් ටිකට් එක අනිවාර්යයෙන් ලක්ෂ 6කට 7කට වඩා වැඩි. දෙගුණයකට වඩා වැඩි. එහෙමත් යනවා. මුළු සම්පූර්ණ ස්කේල් එකේ ජීවත් වෙන්න උත්සාහ කරන්න. මං මේ කියන්නේ මේ මගේ ලොකු කමක් නෙමෙයි. මං කියන්නේ ඔයාලට මහන්සි වුණොත්. මොකද මං පටන් ගත්තෙත් සාමාන්‍ය මධ්‍යම පාන්තිකයෙක් විදියට. මං ගෙදරින් සත පහක්වත් අරගෙන නෙමෙයි කිසි දෙයක් පටන් අරන් තියෙන්නේ. සාමාන්‍ය මධ්‍යම පාන්තිකයෙක් විදියට. ගෙදරින් කිසිම සපෝට් එකක් අරගෙන නෙමෙයි පටන් අරන් තියෙන්නේ. ඔයාටත් පුළුවන් කැමති ක්ෂේත්‍රයක මහන්සි වෙන්න. ක්ෂේත්‍රය මොකද්ද කියන එක වැඩක් නෑ. හරි? කැමති ක්ෂේත්‍රයක කොල්ලෙක්ද කෙල්ලෙක්ද කියන එකත් වැඩක් නෑ. හිතා ගන්න බෑ තායිලන්තය කියන රටේ දැන් මං කියන එක වැරදියට ගන්න එපා. තායිලන්තය කියන රටේ ආර්ථිකය සඳහා වැඩි බරක් අදින්නේ කෙල්ලෝ. හරිද? ඒ කියන්නේ මම කියන්නේ ඒක නෙමෙයි. හරි? දැන් එහෙ සාමාන්‍යයෙන් හිතන්නකෝ දැන් අපේ කාර් පාක් වල ටිකට් කඩන් ඉන්නවනේ. කාර් පාක් වල ටිකට් කඩන් ඉන්නේ කෙල්ලෝ. ඊට පස්සේ බස් වල ඒ කියන්නේ ටැක්සි දුවන්නේ කෙල්ලෝ. හරිද? ඒ කියන්නේ ඇත්තටම දැන් මොකක් හරි අර සිකියුරිටි විදියට ඉන්නේ කෙල්ලෝ. මා කෙල්ලොමයි ඉන්නේ. මං හිතා ගන්න බෑ ඒක. කොල්ලෝ මොනවම ගොඩක් කරනවද මං දන්නේ නෑ. හරිද? උන් නෑ හැම දෙයකම ඉන්නේ කෙල්ලෝ. කියන්නේ මාරම ගේමක් ගහනවා මේ ඒ රටේ කියන්නේ ගෑනු ළමයි ඉගෙන ගන්න ගමන් අතරමැද්දෙන් එක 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 ජොබ් කරන කැෂියර් එක හිටියත් ඉන්නේ කෙල්ලෙක්. පාරේ මොකක් හරි වැඩක් කන්ස්ට්‍රක්ෂන් වැඩක් කරන්න හිටියත් ඒත් ඉන්නේ කෙල්ලෙක්. එහෙම එකක් තියෙනවා. එතකොට මේ කියන්නේ ඒක අමුතුයි. හරිම අමුතුයි ඒක. සාමාන්‍යයෙන් දැන් අපේ රටවල් වල මං දන්නේ නෑ ගස් නගිනවා ගේමට ඉන්නෙත් කෙල්ලොත් දන්නේ නෑ. මේ අප පෙට්‍රල් ෂෙඩ් වල තෙල් ගහන්න ඉන්නේ කෙල්ලෝ. එහෙම ඉන්නේ ඔක්කොම කෙල්ලෝ. එතකොට මේ කියන්නේ ඔයාලට ගන්න තියෙන දේ තමයි විනාඩි 5ක් හරි ගියා නම් ඒකේ වටිනාකමක් තියෙන්න ඕනේ. ගන්න තියෙන දේ තමයි තරුණ කාලේ උපරිම මහන්සි වෙන්න. හරිද?. මොකද ඇඟට හයිය තියෙන ජීවිතේ වෙනස් කරන්න ඕනේ කියලා හිතෙන්නේ පොඩි කාලෙයි. ඔය අවුරුදු 45ක් 50ක් ගියාට පස්සේ හිතෙන්නේ නෑ ජීවිතේ මාර ගේමක් ගහනවා. අපි කවදා හරි හොඳ තත්ත්වයකට පත් වෙනවා කියලා හිතෙන්නේ නෑ. හිතෙන්නේ අවුරුදු 20 ගණන් වලදී. ඔය හිතෙන කාලය ඇතුළත මහන්සි වෙන්න. හිතෙන කාලේ මහන්සි වෙන්න ඕක. හරි. එතකොට තමන්ට සම්පූර්ණ ආර්ථික නිදහසකට එන්න පුළුවන්. ඇවිල්ලා වැඩ තමන්ට කැමති විදිහට ජීවත් වෙන්න පුළුවන්. එහෙම නැත්තම් හැමදාම මැරෙනකම්ම එදිනෙදා කටයුතු සඳහා සල්ලි හොයන්න මහන්සි වෙන්න වෙනවා. කාලා බීලා ඉන්න මහන්සි වෙන්න වෙනවා. හරි. තරුණ කාලේ ගේමක් ගහන්න ඉංජිනේරින් මෙඩිසින් විතරක් නෙමෙයි ගේමක් ගහන්න පුළුවන් විදි තියෙන්නේ. නමුත් මේ වෙලාවේ ඔයාට තියෙන වැඩේ මේක. මේක හරියට කරොත් ඔයාට ලොකු ගැම්මක් එනවා ඊළඟ දේවල් හරියට කරන්න පුළුවන් කියලා. හරි. මේක හරියට කරොත් ඊළඟ දේවල් හරියට කරනවා කියලා ගැම්මක් එනවා. නිසා මේක මහන්සි වෙලා හරියට කරන්න. මේක කරගත්තොත් ඊළඟ දේවල් කරගත්ත හැකි. හරි.